Hi friends, welcome back to Mimi Creation YouTube channel එක. මම මිමි. අපි අද වීඩියෝ එකේදී කතා කරමු Dialog Home Broadband එකේ settings ටිකක් අපි කොහොමද customize කරගන්නේ කියලා. සමහරක් අය දන්නේ නැහැ password එකත් අපේ hack වුණත් කොහොමද change කරන්න කියලාවත් දන්නේ නැහැ සමහරක් අයට. ඒක විතරක් නෙවෙයි තවත් advanced දේවල් මේකේ include වෙලා තියෙනවා. අනිවාර්යෙන් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉතින් ඔයාට මේ වෙබ් පේජ් එකට මේ local host වෙබ් පේජ් එකට ඔයාලට පිරිසෙන්න ඕන නම් අනිවාර්යෙන් ඔයා ඉන්ටර්නෙට් එක කනෙක්ට් කරලා තියෙන්න ඕනේ. ඒ වගේම ඔයාගේ ඕන browser එකකින් 192.168.8.1 කියලා සඳහන් කරන මේ දැන් මම browser එකෙන් type කරලා තියෙන්නේ. type කරලා enter කරා නම් ඔයාලට මේ විදිහට window එකක් open වෙනවා. මේකේ open වෙන්නේ Dialog 4G broadband එකට විතරයි. ඔයාලන් සමහරක් විට SLTM use කරනවා නම් ඒකේ ගොල්ලන් IP එක සඳහන් වෙලා ඇති යට ඔය ස්ටිකර් එක බලා ගන්න පුළුවන්. ඉතින් මගේ එක නම් local IP එක විදිහට සඳහන් වෙලා තියෙන්නේ මේ IP එක. ඊට පස්සේ ඔයාලට මේකෙන් log වෙන්න පුළුවන්. login කියන බටන් එක ක්ලික් කරා නම් ඔයාලට username password එක enter කරලා log වෙන්න පුළුවන්. හැබැයි මීට කලින් තිබුණු home page එක මේ විදිහට නෙවෙයි තිබුණේ. දැන් මේගොල්ලන් අප්ඩේට් එකක් තියලා තියෙනවා. මම හිතන්නේ දැන් මාස 2-3කට ඉස්සර තමයි මේක වෙලා තියෙන්නේ. අපි දැන් බලමු මේකේ කොහොමද log වෙන්නේ කියලා. ඒ ස්ටිකර් එකේම ගාවට බලා ගන්න පුළුවන්. ඔයාගේ username, user, password කියලා සඳහන් වෙලා තියෙනවා. ඒක type කරාට පස්සේ ඔයාලට enter වෙන්න පුළුවන්. දැන් මම මේක type කරන්නම්. username password එක enter කරාට පස්සේ ඔයාලට window එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා username password එක enter කරනකොට මොකක් හරි ඔයාලට error එකක් ආවනම් එහෙම නැත්නම් ඔයා මේකටත් ඉස්සර username password එක change කරලා දැන් ඔයාලට ඒක මතක නැති වුණා නම් ඔයාලට කරන්න තියෙන එකම විදියයි. ඔයාගේ Wi-Fi router එක ගාව පුංචි හිලක් බලා ගන්න පුළුවන්. ඒක ඇතුළට ඔයා ඉදි කට් එකකින් හෝ පේන එකකින් මොකක් හරි දෙයකින් ප්‍රස් කරගෙන ඉන්න ඕනේ. ප්‍රස් කරනකොට ටික් ගාලා සද්දයක් එනවා. ඒක ඇහුනට පස්සේ කියන්නේ long press කරගෙන ඉන්න ඔයා. ප්‍රස් කරාට පස්සේ මං හිතන්නේ තප්පර 10ක ඇතුළත Wi-Fi router එක automatically reset වෙනවා. ඊට පස්සේ ඔයාගේ username password එක තිබුණු පරණ username password එක විදිහට convert වෙනවා. ඒ වගේම ඔයාගේ Wi-Fi password එකත් තිබුණු විදිහටම එනවා. ඒ කියන්නේ පරණ password එක. අපි දැන් බලමු මේකෙන් කොහොමද අපි customize කරන්න ඕනේ කියලා. තව එකක් කියන්න ඕනේ මාස 2කට ඉස්සර එමුණ 3කට ඉස්සර home page එක මේ විදිහට නෙමෙයි තිබුණේ. දැන් ඒගොල්ලන් update ගොඩක් දීලා තියෙන නිසා home page එක මේ විදිහට තමයි අපිට දැන් සඳහන් වෙන්නේ. ඉස්සර තිබුණු ප්‍රශ්නයක් තමයි අපි Wi-Fi එක හොඳ signal rate එන තැනක තියලා අපි use කරනවා. ඊට පස්සේ Wi-Fi එක ආයෙ off කරගන්න ඕන නම් ඒක ගිහලා ආයෙ off කරනකොට ඒ signal rate එක තියෙන තැනින් අපි අරගෙන තමයි off කරන්න වෙන්නේ. එතකොට ආයෙත් අපි connect කරන වෙලාවේදී signal frequency එක හරියට තියෙන තැන බලලා අපිට ආයෙත් යන්න වෙනවා. ඉතින් මේක ඇවිල්ලා ලොකු ප්‍රශ්නයක්. ඒකට දැන් ඒගොල්ලන් දීලා තියෙනවා option එකක් internet connection කියලා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මේක on එකේ තියෙන්නේ. කියන්නේ මට දැන් internet එක access කරගන්න පුළුවන්. හැබැයි මේක දැන් off කරා නම් internet එක off වෙනවා. ඒ කියන්නේ දැන් ඔයා off කරලා test කරලා බලන්න පුළුවන්. නිල් පාට light එකෙන් indicate වෙන මේක අපිට රතු පාට විදිහට තමයි indicate වෙන්නේ. ඒ symbol එක. එතකොට ඔයාට මෙතනදිම on off කරගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන් අහන්න පුළුවන් off කරාට පස්සේ මේ web browser එකේ අපිට load වෙනවද කියලා. ඔව් load වෙනවා. ඒකට හේතුව තමයි අපි Wi-Fi එක connect කරලා තියෙන්නේ local host එකේ. ඒ කියන්නේ දැන් signal තියෙන තැන ඉඳලා අපි local එකේ connect කරලා තියෙන නිසා අපිට always මේක access මේ home page එකේ කියන තරම් මොකුත් නැහැ. මේ internet connection එක off කරා නම් හොඳට මතක තියාගන්න ඔයාගේ data connection එක විතරයි off වෙන්නේ. එහෙමත් නැතුව ඔයා දැන් connect වෙලා තියෙන PC එකෙන් හෝ mobile එකෙන් disconnect වෙන්නෙත් නෑ. ඒ වගේම ඔයාගේ Wi-Fi router එක සම්පූර්ණයෙන් unplug වෙන්නෙත් නෑ. මෙතන සිදු වෙන්නේ data connection එක විතරයි නැති වෙන්නේ. ඒ නිසා ඔයාලට internet එක access කරගන්න බෑ. මෙතන ඔයාලට සඳහන් වෙලා තියෙනවා firmware version එක, ඒ වගේම cable එකේද wireless එකේද connect වෙලා තියෙන්නේ. network name එක, තව IME number එක වගේම Wi-Fi MAC address සඳහන් වෙලා තියෙනවා මෙතන. දැන් බලමු quick settings එකේ මොකක්ද තියෙන්නේ කියලා. ඒ ක්ලික් කරා නම් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් SSID කියලා. ඒ කියන්නේ network name එක. මගේ name එක Dialog 4G446 default name එක.
මේක ඔයාලට ඕන විදිහකට change කරගන්න පුළුවන්. ඒ වගේම SSID broadcast කියලා option එකක් තියෙනවා. මේක දැන් enable එකේ තියෙන්නේ. මම මේක disable කරා නම් සමහරක් විට මේක disable කරලා apply එක දුන්න ගමන් මට කීපාරත් scan කරත් මට show වෙන්නේ නැහැ. හැබැයි lap එකේම නැත්නම් PC එකේ නම් show වෙන්නේ hidden network එකක් කියලා. ඒ වෙලාවේදී අපිට මේ Dialog 4G 446 කියලා හරි SSID name එක දුන්නට පස්සේ තමයි අපිට log වෙන්නේ. එමන් නැතුව අපිට log වෙන්න බෑ. හැබැයි phone එකේ නම් මේක show වෙන්නේ නැහැ. ඒ කියන්නේ මගේ phone එකේ සමහරක් විට ඔයාගේ phone එකේත් මේ විදිහට hidden network කියලා show වෙන්න chances තියෙනවා. එහෙම තිබුණා නම් අනිවාර්යෙන් comment section එකෙන් කියන්න. එහෙමත් නැතුව මේ SSID name එක ගන්න පුළුවන්. ඒ ගැන මම ඉස්සරහා එන වීඩියෝස් වල ඔයගලන්ට කියලා දෙන්නම්. මේ වගේ hidden network එකේ කොහමද අපි SSID name එක find කරන්නේ කියලා. දැන් මම මේක disable එක දෙන්නේ නැහැ. ඒ වගේම මගේ name එකත් change කරන්නේ නැහැ. ඊට පස්සේ next කියන button එක click කරන්න. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් security mode එක. මේකට open එකේ තියන්න පුළුවන්. ඒ වගේම WPA2 PSK මේක ඇවිල්ලා version ඒ කියන්නේ මේක encrypted method මේකේ සඳහන් වෙලා තියෙන්නේ. පළවෙනි එක open මේක encrypted නෙවෙයි. open always ඕන කෙනෙකුට connect කරගන්න පුළුවන්. ඒ වගේම මේ දෙකම ඇවිල්ලා encrypted version මේක advanced version එක. ඔයාලට ඕන නම් ඒක ඕන විදිහකට ටික් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී password එක මගේ password එක මම display කරන්න. මේ තමයි මගේ password එක default password එක. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ටික දීලාට පස්සේ my next කියන එක button එක press කරන්න. මේ හරියට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔක්කොම දැන් මේක කරලා තියෙන්නේ. apply එක දෙන්න මම. quick settings එක හරහා අපිට මෙච්චරයි customize කරගන්න පුළුවන්. දැන් අපි බලමු device settings එකේ මොකක්ද තියෙන්නේ කියලා. device settings එකෙන් මම wireless settings කියන එක click කරන්නම්. මෙතනදී මම SSID click කරන්න. මෙතනදිත් ඒක තමයි ඔයාලට තියෙන්නේ Wi-Fi SSID name එක change කරන්න පුළුවන්. ඒ වගේම security system එක SSID එකේ broadcast වෙන්න ඕනද ඕනේ නැද්ද? ඒ වගේම ඔයාගේ password එක display කරලා බලන්න පුළුවන්. මෙතනදී QR code එක scan කරලා අපිට connect වෙන්න පුළුවන්. ඒ වගේ අපිට දේවල් බලා ගන්න පුළුවන්. මෙතන ආයි පල්ලෙහා තියෙනවා WPS කියලා option එක. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් පරණ version එකේ නම් WPS on off එම නැත්නම් show not show ඒ වගේ තමයි මට දන්නේ නැහැ. ඔයාලා කියන්න comment section එකෙන්. මෙතනදී තියෙන ප්‍රශ්නයක් තමයි අපේ Wi-Fi router එකේ WPS button එකක් තියෙනවා. ඒක press කරගෙන mobile එකේ හෝ PC එක WPS entry කියලා Wi-Fi එකේ setting එකක් තියෙනවා. ඒක click කරනකොට අපේ WPS එක automatically connect වෙනවා. මම simply කියන්නේ මේක ඔයා හරියට තේරුම් ගන්න ඕනේ කියලා. එතකොට අපිට තියෙන ප්‍රශ්නයක් තමයි අපේ Wi-Fi password එක කොච්චර secure වුණත් අපේ ගෙදරට එන පොඩි hacker මොකද කරන්නේ? අල්ලපු ගෙදර මල්ලි වෙන්න පුළුවන් කවුරු හරි ඇවිල්ලා මේ විදිහට Wi-Fi WPS button එක press කරගෙන මේක entry කරා නම් අපිට මේක connect වෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? කොච්චර අපි password එක secure කරත් වැඩක් නැහැ. මේක මේ විදිහට connect වුණා නම්. ඒක දැන් අපි දැන් pin එකක දුන්න ගමන් ඒක අපිට connect වෙන්නේ නැහැ. on off එක දුන්න ගමන් අපිට ඒකෙත් connect වෙන්නේ නැහැ. ඕගොල්ලන් ඒක on එකේ තිබුණා නම් off කරගන්න. එතකොට WPS එක ඒගොල්ලන් කොච්චර පාරක් press කරත් ඒක on වෙන්නේ නැත. තව advanced settings click කරනවා පල්ලෙහා තියෙනවා. මෙතනදී කියන තරම් මොකුත් නැහැ. advanced option තමයි මෙතන තියෙන්නේ. මේක server එකේ channel එක මේ traffic එක වැඩි නම් මාරු කරලා ඒක මම පස්සේ තව tutorial එකේ ඔයාලන්ට කියලා දෙන්නම්. තව තියෙනවා WLAN MAC filter කියලා option එකක්. මේක disable එකේ තියෙන්නේ. දැන් අපි බලමු මේකෙදි මොකක්ද වෙන්නේ කියලා. මේ හරියට අපිට දෙන්න පුළුවන් blacklist whitelist දෙකක් තියෙනවා. whitelist කියන්නේ දැන් මේ whitelist option එක මම click කරයි කියමුකෝ. මේ හරියේදී මම දැන් මගේ desktop එකේ ඒ කියන්නේ මගේ lap එකේ MAC address එකයි settings එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් MAC address එක. ඒ වගේම මගේ mobile එකේ MAC address එකයි. මේ දෙකම දීලා මේ හරියේදී මම apply කරනවා. එතකොට වෙන්නේ අපේ Wi-Fi එකේ password එක open එකේ තිබුණත් අපි password එක දාලා නැහැ අපේ Wi-Fi එකට කවුරු හරිලා connect වෙනවා. හැබැයි මෙතනදී Wi-Fi එක connect වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි අපි දැන් මේක MAC filter කරලා තියෙන්නේ. MAC filter කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේ MAC address එකට විතරක්
connection එක enable කරන්න කියලා අපි Wi-Fi router එකට සඳහන් කරලා තියෙන්නේ. ඒ නිසා ඒගොල්ලන් unauthorized MAC address මේ දෙක අරින්න වෙන මොකක් හරි MAC address ආවත් ඒක connect වෙන්න දෙන්නේ නැහැ. ඒ වගේම blacklist එක අපි ගෙන් බලමු. දැන් blacklist එක දීලා අපි Wi-Fi MAC address එකක් දැන් අල්ලපු ගෙදර මල්ලි හැම වෙලේම අපිත් එක්ක connect වෙලා ඉන්නවා. ඒගොල්ලන්ගේ ගෙදර phone දෙකක් තියෙනවා. අපි මේ phone දෙක අරගෙන MAC address එක බැලුවා. මේ හරියදී මේ MAC address දෙකම අපි enter කරලා apply කරා නම් ඒ අපි enter කරපු අදාළ MAC address දෙකම මෙතනදී connect වෙන්නේ. අනිත් හැම දෙයක්ම මෙතනදී connect වෙනවා. මම මෙතනදී refer කරන්නේ ඔයගලන්ට wireless එකේ දීලා ඔයගලන්ගේ Wi-Fi එක කියන්නේ ඔයගලගේ mobile එකයි PC එකයි MAC address එක විතර දෙන්නේ. එතකොට මේ දෙක විතරයි connect වෙන්නේ. ලෝකේ තියෙන වෙන මොකොත්ම connect වෙන්නේ නැහැ. හැබැයි මේක max spoof කියලා option එකක් තියෙනවා. option නෙවෙයි some exploit trick එකක් තියෙනවා. ඒක හරහා අපිට exploit කරන්න පුළුවන් මේ Wi-Fi router එක. අපි broadcast කියන්නේ අපේ Wi-Fi router එක non broadcast එකේ තිබුණත් අපිට ඒක show කරලා බලන්න පුළුවන්. ඒ වගේම අපි MAC filter කරත් අපි MAC එක spoof කරලා මේ Wi-Fi එක hack කරන්න පුළුවන්. හැබැයි හැමෝම advanced විදිහට හිතන්නේ නැහැ. ඒ නිසා අපිට ඕන විදිහට මේක මාරු කරන්න පුළුවන්. මේක security system එක නිසා අනිවාර්යෙන් මේ MAC filter කරලා තියන්න. තව මේකේ advanced තමයි තියෙන්නේ port forwarding වගේ දේවල්. ඉතින් ඒක ඇවිල්ලා අපි advanced tutorials වල බලමු. මොකද්ද මේ port forwarding තව දේවල් මොකටද මේක system එකේ තියෙන්නේ කියලා අපි බලමු. ඉතින් මේක ඇවිල්ලා basic information එක. අනිවාර්යෙන් මේ වීඩියෝ එක share කරන්න. මේ වීඩියෝ එකත් එක්ක තුනට හැම යාළුවන්ටම ස්තුතියි. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකෙන් කියන්න. මම ඔයාලන්ට ඒකේ උත්තරේ දෙනවා. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට MAC address එක ඕන නම් මෙන්න මේ හරිය තියෙනවා. device settings එක click කරාපු ගමන් ඔයාලට සඳහන් වෙනවා. මේක ඇවිල්ලා මගේ lap එක විතරයි දැන් connect වෙලා තියෙන්නේ. ඒ වගේම මගේ lap එකේ MAC address එක මෙතනදී සඳහන් වෙලා තියෙනවා. ඔයාලට ඕන නම් automatically එක connect කරලා බලන්න පුළුවන්.